මොකද වෙන්නේ කොළඹ? ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ආවේ ලෝකේ තියෙන හොඳම සර්වර් එක මොකක්ද? ඔව් ඉතින් ඒක බලන්න යන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඔන්න තියෙනවා පල්ලෙහායින් කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක. සබ්ස්ක්‍රයිබ් බටන් එකට කනේ පාරක් ගහලා බෙල් අයිකන් එකට පයින් පාරක් ගහලා සෙට් වෙන්න කියලා ඉල්ලනවත් එක්කම ඉතින් වැඩි කතාවක් ඕනේ නෑ. අපි යන් අපේ වීඩියෝ එකට. ඔන්න ගායිස් ඉතින් ලෝකේ තියෙන හොඳම සර්වර් එක තමයි බ්‍රසීල් සර්වර් එක. What? A few moments ඉතින් ඉස්සෙල්ලා මම මේ මගේ මේ සර්වර් එකේ මගේ ඇකවුන්ට් එක පෙන්නන්න. ඉතින් ඔයාලට පේනවා මගේ චැනල් එකේ නමින් මම මේ සර්වර් එක හදලා තියෙන්නේ දිනුවා FF කියලා. යාළුවනේ මගේ කිට් මොනවද තියෙන්නේ කියලා ඉතින් ඉස්සෙල්ලා බලමු. ඉතින් මගේ කිට් ඉතින් තියෙන මෙන්න මේ බන්ඩල් එක ගායිස්. මේ බන්ඩල් එක මං හිතන්නේ අපේ සර්වර් එකේ තියෙන්නේ මේ හෙරොයික් කෑලි වලට මේ දවස් 30කටද කොහෙද ඉතින් මේ කෑල්ලෙන් කෑල්ල අනික තියෙන්නේ. ඉතින් මේ සර්වර් එකේ මට මේ බන්ඩල් එකම පර්මනන්ට්ම හම්බුණා ගායිස්. ඉතින් ගායිස් ඔන්න ස්ටෝර් එක පැත්තට ගියාම ඉතින් ඔන්න ඩයමන්ඩ් 99කට සුපිරිම සුපිරි බන්ඩල් එකක් තියෙනවා. පට්ට පදිරියක් ඒ බන්ඩල් එක. ඒ වගේම මෙතන තියෙනවා ඉමෝට් එකක් වෝල් එකක්, ඒ වගේම තව බන්ඩල් එකක්. ඒ වගේම තව කෙල්ලොන්ගේ බන්ඩල් දෙකකුත් තියෙනවා. ඉතින් සුපිරි රුපියල් 88කට වගේ ඉතින් ඩයමන්ඩ් 100ක් අපිට මේකෙන් ටොප් අප් කරගන්න පුළුවන්. ඒ වගේම වෙනම බන්ඩල් මෙතන තියෙනවා. ඉතින් කෑල්ලෙන් කෑල්ල මං හිතන්නේ ඒක තියෙන්නේ 99යි එතනත්. ඉතින් එහෙම ගන්නවට වැඩිය හොඳ. ඉතින් අතන 99කට බන්ඩල් එකක් ගන්න. ඉතින් අපි පල්ලෙහාට තව ගිහිල්ලා බලමු. ඉතින් ගයිස් ඔන්න ඔක්කොම පරණ කිට් තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති ඔක්කොම අපිට මේ දීපු පරණ කිට් ඉතින් මේ සර්වර් එකේ තියෙන්නේ. ඉතින් ගයිස් උඹත් අනිවාර්යෙන් මේ සර්වර් එකේ සෙල්ලම් කරන එකෙක් නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාපන් පල්ලෙහායින්. ඉතින් ගයිස් ඔක්කොම පරණ බන්ඩල් තමයි ඉතින් මේකේ තියෙන්නේ. සුපිරි පට්ට පදිරි ඉතින් ඇත්තටම කිව්වොත්. ඉතින් තව පල්ලෙහාට යද්දි ගොඩක් බන්ඩල් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් ගෝල්ඩ් වලට එකක් වගේ තමයි තියෙන්නේ. දැන් එච්චර මේ සර්වර් එකේ ගෝල්ඩ් වලට මුකුත් දෙන්නේ නෑ. ඉතින් තව තියෙන එච්චර ගෝල්ඩ් වලට ඉතින් මුකුත් එච්චර නෑ ගයිස් ඇත්තටම කිව්වොත්. ඉතින් කලිසම් පැත්තට ගියාම ඉතින් ඔන්න ඔය වගේ තියෙන සෙට් එක. ඉතින් අපි පට පට ගාලා මං ඔයාලට පෙන්නගෙන යන්න ඉතින් මේ සෙට් එක. ඉතින් ගයිස් සර්වර් එක හොඳ නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාපන්. ඉතින් අපි බලමු මේකේ ඉමෝට් පැත්තට ගිහලා ඉතින් මොනවද ඉමෝට් වල තියෙන්නේ කියලා. ඉතින් පට්ට පදිරි ඉමෝට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න හાર્ට් ඉමෝට් එක තියෙනවා. අපිට ඩයමන්ඩ් 600කට වගේ අපිට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන වෙනත් ඉමෝට් මේ අපිට අපේ සර්වර් එකට ආවා මේ ඉමෝට් එක මං හිතන්නේ ඩයමන්ඩ් 600කට වගේ ඉතින් ඒ ඉමෝට් එකත් ගන්න පුළුවන්. ඉතින් මේ බැලරිනා ඉමෝට් එක තියෙනවා ඩයමන්ඩ් 500කට වගේ ගන්න පුළුවන්. ඒ වගේම කවුරුත් කැමති ඉමෝට් එකක් ලොල් ඉමෝට් එක තියෙනවා ඩයමන්ඩ් 500කට. ඉතින් සුපිරියක් තමයි ඉතින් ඇත්තටම ලොල් ඉමෝට් එක හම්බෙනවා කියන්නේ ඉතින් ඩයමන්ඩ් 500ක් ගියත් පාළු නෑ. ඉතින් ලොල් ඉමෝට් එක ගන්න තියෙනවා නම් ඉතින් ඒ වගේම රජපුටු ඉමෝට් එක තියෙනවා ගයිස් ඩයමන්ඩ් 600කට වගේ. ඔක්කොම පරණ ඉමෝට් තමයි ඉතින් ගයිස් තියෙන්නේ ඉතින් මේ සර්වර් එකේ සුපිරි ඇත්තටම කිව්වොත් මේ සර්වර් එක ඉතින් ටොප් අප් කරත් පාළු නෑ ඉතින් මේ සර්වර් එකේ මේව ගත්තට. ඉතින් ඒ වගේම පල්ලෙහා තියෙන රෝස මල් ඉමෝට් එක ඩයමන්ඩ් 600කට වගේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් කවුරුත් කැමති මේ රෝස මල් ඉමෝට් එකට. ඉතින් ගයිස් ඔන්න මැජික් කියුබ් පැත්තට ගිහිල්ලා අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මැජික් කියුබ් පැත්තෙන් ඔන්න ඔය වගේ දේවල් ටික තියෙන්නේ. ඉතින් ඔක්කොම පරණ ඒවා. ඉතින් අපිට නම් තියෙන්නේ මං හිතන්නේ මැජික් කියුබ් වලට 6යි 7යි වගේ ඉමෝට් මේ කිට්. ඉතින් මේකේ බන්ඩල් තියෙනවා බං. ඉතින් ගොඩක් තියෙනවා ඇත්තටම ගණන් කරන්න බැරි තරම් තියෙනවා ඇත්තටම කිව්වොත්. සුපිරි ඇත්තටම කිව්වොත් මේ සර්වර් එක. ඉතින් ඔක්කොම පරණ ඒවා තියෙන්නේ. ඒ වගේම පල්ලෙහා තියෙන ඔන්න සුපිරි සුපිරි බන්ඩල් එකක්. ඉතින් පල්ලෙහාටම ගිහිල්ලා බලමු ඉතින් බන්ඩල් එක මොකද්ද කියලා. ඉතින් ගයිස් ඔන්න වීඩියෝ එක ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔන්න දැන් ගයිස් ඔන්න පල්ලෙහා දෙනවා සුපිරි සුපිරි කිට් එකක්. ඉතින් ඔන්න කවුරුත් කැමති ජෝකර් බන්ඩල් එක මැජික් කියුබ් වලට තියෙනවා. ඉතින් පට්ටම වාසියක් තමයි ඉතින් ජෝකර් බන්ඩල් එක මැජික් කියුබ් වලට තියෙනවා කියන්නේ. ඉතින් ගයිස් මේ සර්වර් එකේ මැජික් කියුබ් පවා නොමිලේ හම්බ වෙනවා බං. ඉතින් මේ මැජික් කියුබ් එකක් හම්බුණ ගමන් මං අනිවාර්යෙන් ගන්නවා බං ජෝකර් බන්ඩල් එක. ඉතින් ගයිස් ඔන්න අපිට මෙන්න මෙතන රතු පාට කාඩ් වලට මේ රතු පාට කාඩ් 50ට තියෙනවා මෙන්න මේ වගේ සුපිරි කිට් පාරවල් ටිකක්. ඉතින් අර කොණ්ඩ සුපිරි ඇත්තටම කිව්වොත් ඔන්න තව පල්ලෙහා ගොඩක් තියෙන. ඉතින් කාඩ් 50කට ඉතින් අපේ සර්වර් එකේ නම් කාඩ් 120කට ඔය වැඩක් නැති ඒවා තමයි ඉතින් දෙන්නේ. ඉතින් ගයිස් ඔන්න පට පට ගාලා මං පෙන්නගෙන යන්නම්. ඉතින් වීඩියෝ එක දික් කරන්න බෑ ගයිස් ඉතින්. ඉතින් ගයිස් ඔන්න ඩයමන්ඩ් අඩු ගානට ඉතින් සුපිරි ඉවෙන්ට් එකක් මේගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් සුපිරි පට්ටම් පදිරි සර්වර් එකක් තමයි ඉතින් මේක. අනිවාර්යෙන් මගේ උන් ටික මට මං කියන්න උදව් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් ගයිස් එහෙම ඉතින් මේ සර්වර් එකේ පට්ට ඉතින් මොන දුන්නත් ඉතින් තුනක් හතරක් කොම එකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් පට්ටම් පදිරි ඒ වගේම පල්ලෙහා තියෙන සුපිරිම සුපිරි කිට් එකක්. ඉතින්. ඇත්තටම කිව්වොත් කට්ටිය ආසයි. ඉතින් ඇත්තටම කිව්වොත් ඔන්න සමුර බණ්ඩල් එක තියෙනවා. ඉතින් ඔන්න සමුර බණ්ඩල් එක මේගොල්ලන්ට තියෙනවා. ඉතින් කෑලි 269කට ඉතින් සමුර බණ්ඩල් එක ගන්න පුළුවන්. ඒ වගේම කටාන ස්කින් එකක් තියෙනවා ගයිස්. ඉතින් ඇත්තටම කිව්වොත් සමුර බණ්ඩල් එක පට්ටම් පදේ ඉතින්. ඒ වගේම ඔන්න කටාන ස්කින් එක තියෙනවා ගයිස්. ඒ වගේම සමුරා ඉමෝට් එක තියෙනවා. පට්ටම් පදෙට ඉතින් ඇත්තටම කිව්වොත් පට්ටම් පදෙටි. ඉතින් මම ආසයි ඉතින් ඇත්තටම කිව්වොත් සමුරා ඉමෝට් එක ගන්න. ඉතින් ඩයමන්ඩ් කීයක් හරි ඉතින් ටොප් කරලා ගත්තත් පාළු නෑ බං. ඉතින් ගයිස් මේගොල්ලෝ ගොඩාක් අඩුවට ඉතින් තියෙන්නේ. ඒ වගේම අපි පල්ලෙහාට ගිහලා බලමු. ඉතින් ඔන්න ඔය වගේ ඔය ටික තියෙනවා. ඉතින් ඔන්න ඩයමන්ඩ් රොයල් කාඩ් වලට සුපිරි. ඉතින් මෙන්න මේ කිට් එක මට හම්බුනේ. ඉතින් ස්පින් 9යි කරේ මට ස්පින් 9 දී හම්බුණා ඉතින් කිට් එක. ඉතින් සුපිරි ඇත්තටම කිව්වොත්. ඒ වගේම ඇතුලේ තියෙන ඔන්න සුපිරිම සුපිරි ඉමෝට් එකක් ගයිස්. ඉතින් ඒ වගේම මෙන්න එතන බොක්ස් වලින් අපිට ගන් ස්කින් හම්බ වෙනවා. අපි මේ කරකවන වාරයක් පාසා ඉතින් අපිට හම්බ වෙනවා. ඉතින් ඔන්න මැජික් කියුබ් එකක් තියෙනවා. ඔන්න ගයිස් කිට් එක වගේ මැජික් කියුබ් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඉමෝට් එක. කවුරුත් ආස ඔන්න තේ බොන ඉමෝට් එක. ඉතින් බං මේ සර්වර් එක හදාගෙන ඉතින් TikTok එකක් හරි හදන්න සුපිරිම සුපිරි සර්වර් එකක් තමයි ඉතින් බං මේ බ්‍රසිල් සර්වර් එක. ඉතින් ඇත්තටම කිව්වොත් මේ මැජික් කියුබ් එකක් හම්බුන ගමන් මං ගන්නවා බං අර ජෝකර් බන්ඩල් එක. ඉතින් පට්ටම පදරිය බං මේ සර්වර් එකක් හදන වීඩියෝ එකක් මං අනිවාර්යෙන් තව දවස් දෙකකින් තුනකින් ගේන්න. ඉතින් මං දැන් දිගටම වීඩියෝ දානවා. ඒ වගේම ගයිස් මේ ගෝල්ඩ් ක්‍රිමිනල් බන්ඩල් එක තාම ඇවිල්ලා නෑ. ඉතින් අපේ සර්වර් එකත් තාම ඇවිල්ලා නෑ. ඉතින් මේක ගන්න අපිට කාඩ් පහක් නොමිලේ හම්බෙනවා. ඉතින් අපේ සර්වර් එකෙත් හම්බ වෙනවා මං හිතන්නේ කාඩ් පහක්. ඉතින් ඒ වගේම ගයිස් මේකේ බූයා පාස් පැත්තට ගියාම ඉතින් ඔන්න අලුතෙන් බූයා පාස් එක ඇවිල්ලා ඉතින් අපේ සර්වර් එකටත් මේකම තමයි ඉතින් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගයිස් මං දැන් දිගටම වීඩියෝ දානවා. ඉතින් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔක්කොමන්ට සුබ දවසක් වේවා..